समन्ता चक्रवालेषु अत्रागच्छन्तु देवता सद्धम्मं मुनिराजस्स सुनन्तु सग्गमुखदं धम्मश्रवणकालो अयं भदन्ता धम्मश्रवणकालो अयं भदन्ता धम्मश्रवणकालो अयं भदन्ता। नमो तस्स भगवतो अरहतो सम्मा संबुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा संबुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा संबुद्धस्स। साधु साधु साधु। गरुतर महासंगरत्नीं अवसराय श्रद्धावंत पिन्वत्नी අද සෙනසුරාදා සිත්නේ තසපුවට පින්බර දායකත්වයෙන් එකතු වෙනවා කාංචනා ගමගේ පින්වත් මහත්මිය ඇතුළු පවුලේ පින්තුන් විසින් පුත්තලම වනාත විල්ලුව රුහුණු ස්ටෝස් ස්ථානයේහි පදිංචි ඒ පින්තුන් තාම සදහැසිතින් දායකත්වයෙන් අද දවසේ මේ උතුම් අනුශාසනයට එකතු වෙනවා. ඉතින් ඒ සියලුම සත් ප්‍රාර්ථනාත් සඵල වෙන්නට කියලා අපි මෙත් සිතින් ආශිර්වාද කරනවා. පින්වත්නි සෙනසුරාදා සිත්නේ තසපුවේ ඔබට තමන්ගේ හිත දියුණුව පිණිස උපකාරී කරන විවිධ අනුශාසනා අපි කියා දෙනවා. සිත් net අසපුව. ඇත්තටම පින්වත්නි ඔබේ සිතට උපදිනකොට යම් ආකාරයකද මේ සසර පුරාම පැවතිච්ච ස්වභාවය මේ හිත වඩපු විදිය මේ හිතේ කෙලෙස් පුරුදු පුහුණු කරපු විදිය මේ සසර පුරා ඔබ එක එක්කෙනා එක එක මට්ටමින් සමහර අය පින්වත්නි කෙලෙස් වැඩි සමහරු කෙලෙස් අඩුයි නෙළුම් විලක් වගේ බුදුරජාණන් වහන්සේ දැක්කේ හරියට නෙළුම් විලක හොද්දට පිපිච්ච මල් වගේ සමහරු මේ සිත වඩන්න පුළුවන් ප්‍රබෝධමත් සිත් ඇතුව කෙලෙස් අඩු පිරිසක් විදිහට උපදිනවා. තව සමහරු ඉන්නවා තාම පිපෙන්න සූදානමක් නැති පොහොට්ටු වගේ. ඒ වගේ ඉන්නවා කෙලෙස් වැඩි අය හිත වැඩෙන්න අවශ්‍ය ධර්මයක් ඇහුණත් එහෙම හිත වැඩෙන්න ඒ අයගේ හිත සූදානන්නේ किसी में सूदा नमन्ने कुछ रहुनत देंगो ब दक्षिण ऐति समाजे समाहरु धर्मे विहिल उटगन्नो समाहरु इन्नो बुद्ध रजानन हंसे के न पाव गाऊरो व्यक्ने ऐतो कोट आपीटे हितेनो आ मे मनुष्य ऐ महिम मे आव आपीटे अवबोध एक टे गन्न बेरिद समाहरे लावटे तम्माए टे वगिया एकीन थरा है थियोनो මහා පෞකාරික ඒ වගේ ගැටෙනවා ඔබ තේරුම් ගන්න එක දෙයක් පින්වත්නි නෙළුම් විලක් වගේ මේ සමාජයේ එක gedara ඉන්නවා එක වගේ නෑ එක එක්කෙනා එක එක වගේ එතකොට අපි සමහර වෙලාවට ඇතම් පිරිස ඇසුරු කරනකොට දකිනවා එක පවුලේ සියලු දෙනා තුළ එක මතයක් තියෙනවා. ඒ අය හරි පින්වන්තයි. සසරේ එකට ආපු චරිත වෙන්න පුළුවන් ධර්මයේ තුළ හැසිරිච්ච චරිත. කලාතුරකින් එහෙම පවුල් තියෙනවා. දැන් මේ අද දායකත්වයේ ගන්න පින්නතුණුණත් අපි පෙර මම දැන් මෙතන දේශනෙට වාඩිුණාට පස්සේ දන්නේ. නමුත් අපි දන්න පවුලක් මට මේ ඇත්ත එක අවස්ථාවක මම සාකච්ඡා කරනකොට ඇහුවා භාවනා කරන්න ගෙදර පිරිසට විවේකයක් ගන්න කාලයක් තියනවාද කියලා අහනකොට ඒ අය ගෙදර කවුරුවත් භාවනාවට බාධා කරන්න කෙනෙක් නැහැ නේද කියලා. මොකද මම දන්නවා ඒ ගෙදර ඉන්න සියලු දෙනා ගත්තට පස්සේ හැමෝම එක මතයක ඉන්නවා. පුංචි ළමයි පවා ඔක්කොම ධර්මයේ තුල එක සිතක ඉන්නවා. ඉතින් භාවනාවට බාධා කරන කවුරුත් නැහැ නේද ඒක පවුලේ සියලු දෙනා. ඉතින් ඕගොල්ලෝ වේලාවක් වෙන් කරගන්නවද හිත පුහුණු කරන්න විශේෂයෙන් පරයන්කට වෙලාවක් වෙන් කරගන්නවද කියලා මං අහනකොට මට කිව්වා සම්හංස
අපේ මේ පොඩි ළමයි දෙන්න වුණත් එක සමහරලට අම්මලට මතක් කරනවලු දැන් පිරිත් සජ්ජහායනාය කරන්න ඒගොල්ලෝ වෙලාවක් වෙන් කරගන්නව දවසේ ඒ වෙලාව බලාගෙන ඉඳලා පහු වෙනවා කියලා අම්මලට අමතක වෙනවා කියලා දැක්කොත් එහෙම මේ පොඩි අය ඇවිල්ලා එන්න දැන් අපේ මේ සජ්ජහායනයට වෙලාව කියලා අම්මලාව එක්කගෙන එනවලු ගෙදර අය වැඩිහිටියන් ඒ වගේ පවුලේ පුංචි දරුවෝ පවා සමහරලාවට අම්මලටත් මතක් කරන තැනට එක මතයක ඒකට කියන දිට්ටි සාමාන්‍යගතයි ඒ කියන්නේ දෘෂ්ටි වශයෙන් එක දෘෂ්ටියකට එකතු වෙනවා හැබැයි පින්වත්නි ඒක හැමතැනම අපිට බලාපොරොත්තු වෙන්න බෑ අපි කොහේ හරි පවුලක එහෙම ස්වභාවයක් ඔබට කිව්වොත් ඔබ හිතයි අපේ පවුල එහෙම නෑ අපි හරි පව්කාරයි කියලා පින්වත්නි එහෙම හිතන්න එපා ඔබේ පවුලේ සියලු දෙනා ධර්මයේ තුල එක මතයක නැති කියන එක ඒක ඔබේ පව්කාරකමක් නෙමෙයි ඒක විශේෂයෙන් ඔබ ඔළුවට ගන්න ඕන දෙයක් මොකද ඔබට එහෙම හිතුනොත් බැරි වෙලා හරි ඔබ හිතන්නේ නේ යසෝදරා තරම් පව්කාරයක් නෑ ඒ ඉතින් හිතන්නේ යසෝදරාගේ අයියා එක දෘෂ්ටියක තාත්තා තව දෘෂ්ටියක නේද යසෝදරාගේ තාත්තා සම්පූර්ණ බුදුරජාණන් වහන්සේගෙන වෛරයෙන් හිටියා එතකොට අයියා දේවදත්ත මහාන වෙනවා දැන් තාත්තා වගේ නේ තාත්තා වල ටිකක් ඉස්සරහට එළ මහාන නෑ හැබැයි මහාන දැන් ඔබ හිතන්න දේවදත්තගේ ඉදිරි ස්වභාවය මොකද්ද කියලා දන්නේ නැති කෙනෙක් දේවදත්ත ඇවිල්ලා මහාන වෙනකොට සතුටු වෙන්නේ නැතිනේ ඒ කියන්නේ දේවදත්ත සිද්ධාර්ථයන් එක්ක ගිහි කලත් ගැටුණා කියන එක ඔබ අහලා තියෙනවනේ ඒකේ චරිතය සසර පුරාම ආපු හතුරෙක් ඒ නිසා ඒ හතුරුකම මේ පැවිදි භාවයට පත් වෙලා දේවදත්ත හාමුදුරුව වශයෙන් විතරක් නෙමෙයි දේවදත්ත කියන කුමාරයාත් ගිහි කලදී සිද්ධාර්ථ කුමාරයාත් එක්ක නොඑක් විදිහට ගැටිච්ච අවස්ථා ඔබ බුද්ධ චරිතය තුලම අහලා තියෙනවා පින්වත්නි එතකොට දැන් අර වගේ ගිහි කාලේ තරහෙන් හිටපු කෙනෙක් බුදුරජාණන් වහන්සේගේ ගෝලෙක් වෙලා මහාන වෙනවයි කියලා ආරංචි වුණාම ශාක්‍ය වංශිකයන්ට ඒ කෝලිය වංශයේ ඉන්න දැන් අපි මහමායා දේවියගේ වංශේ වගේ එක එක වංශ උතන ගොඩාක් එකතුනානේ ශාක්‍ය වංශයට අමතරව ඔය හැම ඥාති ඔක්කොම පුතුම වෙන්නේ නැති යසෝදරාගේ අම්මගේ පැත්තෙන් ඒ එක එක ආරංචි වෙන ඥාති විතරක් නෙමෙයි දැන් මේ රාජකුමාරවරුනේ එතකොට පින්වත්නි මේ කුමාරවරු ගැන රටේ තවත් විවිධ රජවරු පවා දන්නෝ දේවදත්ත කුමාරයා කිව්වම අසවල් රජුරුවන්ගේ පුතා කියලා දන්නෝ සිද්ධාර්ථ කුමාරයා කිව්වම අසවල් රජුරුවන්ගේ පුතා කියලා කවුරුත් අනිත් රජවරුත් සාමාන්‍යයෙන් දන්නෝ ඉතල දැන් ආරංචි වෙන්න ඇතිනේ අන්න දේවදත්ත කුමාරයා ගිහිල්ලා මේ සිද්ධාර්ථ ගෞතමයන් වහන්සේගේ ගෝලෙක් වුණා කියලා ඉතල මෙහෙම හතුරුගම් කර කර ගිහි කාලේ වෛරයෙන් හිටපු කෙනා ගිහිල්ලා මහණුනා කවම සතුටු වෙන්නේ නැති හැමෝම හැබැයි සතුට කොච්චර කාලයක්ද තිබ්බේ පින්වත්නි බැලුවම යසෝදරා නිකන් තනි වෙලා වගේ ඔබට දැනෙන්නේ නැද්ද ඒ පවුල ඇතුලේ එක මතයක නැහැ නිකන් නෙමෙයි බුදුරජාණන්සට වෛර කරනවා ඉතින් එතකොට ඒකෙන් අපිට කියත හැකිද යසෝදරා මහා පව්කාරයි කියලා යසෝදරා සසර ගෙනාපු අකුසල කර්මයක් මේ ගෙවනවා කියලා අපිට යසෝදරාව පහත් කරන්න පුළුවන්ද බෑ පින්වත්නි එනිසා ඔබ මතක තියාගන්න ඔබටත් ධර්මයට ලොකු උනන්දුවක් ඇති සමහරට ඔබේ පවුලේ එහෙම කිසිම උනන්දුවක් නැති ඔබට කිසිම උදව්වක් නැති ඔබට මේ ධර්මයේ හැසිරෙන එකට හරියට බාධා කරන දරුවෝ ඉන්න පුළුවන් ඔබට හරියට ප්‍රශ්න ඇති කරන බාධා කරන ස්වාමි පුරුෂයෙක් ඉන්න වෙන්න පුළුවන් ඔබට හරියට ප්‍රශ්න බාධා ඇති කරන බිරිඳක් ඉන්න වෙන්න පුළුවන් එක්කෝ ඔබට නොයෙක් විදිහට කෙනෙහිලිකම් කරන මේ ධර්මයේ හැසිරෙන එකට බාධා කරන අම්මා තාත්තා කෙන කවුරු හරි ඉන්න වෙන්න පුළුවන් එක්කෝ යාළුවෙක් ඉන්න වෙන්න පුළුවන් ඔබට එවැනි බාධා කරන පවුලේ කවුරු හරි කෙනෙක් එකට වාසය කරන අය අතර ඉන්න වෙන්න පුළුවන් සමහර වෙලාවට ලේලි ධර්මයේ හැසිරෙන එක නැන්දම්මට බලාගෙන ඉන්න බැරි අවස්ථා සමහර වෙලාවට නැන්දම්ම ධර්මයේ හැසිරෙන එකට ලේලිගේ තියෙන විරුද්ධකම් එහෙම තියෙනවා සමහර වෙලාවට ලේලි වෙන ආගමික කෙනෙක් නැන්දම්ම මේ භාවනා කරන්න උත්සාහ කරන ධර්මයේ හැසිරෙන උත්සාහ කරන එකට ලේලියකම ඇති
විවිධ තේ තියෙනවා. එතකොට තමන් හිතනවා මම මහ පව්කාර ඇති. මේක මගේ අකුසලයක් වෙන්න ඇති. සමහර විට පින්වත්නි ඔබේ අකුසලයක් වෙන්න පුළුවන්. සමහර විට ඔබ එවැනි කෙනෙකුට අතීතයේ කරපු බාධා බලපෑම අද ඔබටම කැරකිලා ඇවිල්ලා තියෙනවා වෙන්නත් පුළුවන්. හැබැයි ඒ කොහොම වුණත් පින්වත්නි ඒකෙන් ඔබ සැලෙන්න එපා. ඒකෙන් ඔබ පව්කාරයි කියලා කියන්නේ. ඒ වෙලාවට ඔබ සිහියට ගන්න යසෝදරාව. ඒ වගේ තව අපි දන්න දැන් ඔබ හිතන්න අනාථපිණ්ඩික සිටුතුමාගේ පවුලේ ගත්තොත් එහෙම ඔබට මතක ඇති චූල සුබද්‍රා වගේ අය සමහරලට තාත්තටත් වඩා ඉස්සරහට ධර්ම මාර්ගයේ ගිහිල්ලා. හැබැයි අර එක මල්ලි කෙනෙක් හිටියා කිසිම විදිහකින් ධර්මයට නැඹුරුවක් තිබිච්ච නැති උපක්‍රමශීලීව පස්සේ ගත්තා. හැබැයි දැන් අර පවුලේ හැමෝම ධර්මයට යොමු වෙලා ඉද්දි එහෙම නැති අයත් හිටියානේ ඒ පවුල්වලත්. පසු කාලේන වෙන්න හරි යම් කාලයක් ධර්මයෙන් ඈත් ධර්මයට වෛර කරමින් වගේ හිටියා. ඉතින් එතකොට ඔබට හිතන්න බෑ පින්වත්නි මගේ පවුලේ හැමෝම එක මතයක නෑ. හැමෝම එක විදිහට ධර්මයේ තුල නෑ. ඒ නිසා මං හරි පව්කාරයි කියලා හිතන්න එපා. අපි මේ සමාජය නෙළුම් විලක් වගේ විවිධයි කියන එක ගැන ටිකක් සාකච්ඡා කරන්නේ මේ මේ විවිධ අය අපිත් එක්ක කතා කරන කරුණු කාරණාත් එක්ක පින්වත්නි සමාජයේ තේරුම් අරගෙන නැතිකමක් තියෙනවා. එකිනෙකාගේ ස්වභාවය දැකලා ඒ ස්වභාවයේ කෙරෙහි අපිට අපේ හිත ගැටෙන්නේ නැතුව කොහොමද ඒ අය දිහා බලන්න ඕනේ කියන එක වෙනම හිතන්න ඕන පැත්තක් කියන එක මම කල්පනා කරා. දැන් ඔබ දන්නවා සමහරු ඉන්නවා එකට ඉන්න යාළුවෝ හරි පව්කාර විදිහට සමහරලාට ධර්මයට අපහාස කරනවා. මේ එකට රැකියාව කරන එක රැකියා ස්ථානේ. ඒතර ඒ වගේ කෙනෙක් එහෙම අපහාස කරනකොට සමහරලාට තමන් හිතනවා මෙයා මගේ හොඳම යාළුවා වුණාට මෙයා මේ වගේ බුදුහාඳුරන්ට අපහාස කරනවා ධර්මයට අපහාස කරනවා. මහ පව්කාරයෙක් ඒ වගේ පව්කාරයෙක් හින්දා මේ මටත් එක්ක මේක බලපානවා මාත්තේ පව් වලට කර ගහනවත් දන්නේ මෙයත් එක්ක යාළුකම තියන් ඉඳලා. සමහරවිට එහෙම සමාජයේ විවිධ අයගේ ඇසුර පීඩනයක් වෙනවා. පින්වත්නි ඔබ හිතන්න සමහර විට නිකමට මේක හිතන්න ඔබත් එක්ක ඔය බුදුහාමුදුරුවන්ට ගරහා කරමින් ධර්මයට ගරහා කරමින් සංඝයාට සමහරලාට දොස් විවේචන කරමින් මහා කිසිම ශ්‍රද්ධාවක් ගෞරවයක් නැති කිසිම විදියකින් පුණ්‍යවන්තයි කියලා කියන්න බැරුව ඔබට පීඩාවක් ඇති වෙන විදියට හැසිරෙන යාළුවා ඒ ඔබේ වැඩපොලේ හෝ ඔබ ඇසුරු කරන යාළුවා අපි දන්නේ සමහරට ඊළඟට බුදු වෙන්න ඉන්න කෙනාද කියලා. එහෙම වෙන්න පුළුවන් පින්වත්නි. ඒක ඔබ හිතන්න එදා ජෝතිපාල ගටිකාර කියන චරිත දෙක දිහා බැලුවට පස්සේ අපිට පේනවා ජෝතිපාල හොඳට ධර්මයේ තුල හිත පුරුදු කරන්න කියලා කිසිම ඕනකමක් බුදුහාමුදුරගෙන ගෞරවයක් ධර්මයේ තේරුම් ගැනීමක් සංඝරත්නය කෙරෙහි පැහැදීමක් මේ ලෝකෙ දෙයක් නැහැ කාලකන්ණි කියලා බැන බැන හිටිය හාමුදුරුවරුන්ට. එතකොට දැන් එහෙම හිටපු ජෝතිපාල ඒ විදියට බුදුහාමුදුරවන්ට කාලකන්ණිය කියලා බනිද්දි එදා ඔබ දන්නවා ගටිකාර හොඳට ධර්මයේ තුල හැසිරිච්ච චරිතයක්. එතකොට ගටිකාරට ඒ වෙලාවේ අනාගතයේ දකින්න ඥානයක් තිබුණේ නැහනේ. ගටිකාර හීනෙන්වත් හිතුවේ නැහැ මේ බුදුහාඳුරන්ට කාලකන්ණිය කියලා බයින මේ මගේ යාළුවා ඊළඟට බුදු වෙන කෙනා කියලා. නිකන්වත් හිතුවේ නැහැ. නමුත් ගටිකාරත් අර යාළුකම තුල මෙයාව කොහොම හරි ධර්මයට ගන්න ඕනේ කියන ඕනකම අතහැරියෙත් නැහැ. ඒ නිසාම බල කර බුදුරජාණන් වහන්සේට මුණගසන්න උත්සාහ කරා. අන්තිමට කොහොමින් හරි ගටිකාර ජයගත්තා. ජෝතිපාල මහණ වුණා. පැහැදිලා. හැබැයි ඒ පැහැදිලා මහණ වෙන්න පෙර බැන බැන හිටියනේ පින්වත්නි. දැන් මට මතකයි අපි දන්න එක්තරා මේ ධර්මදේශකයන් වහන්සේ නමක් අපි ගරු කරන වැඩිහිටි ස්වාමීන් වහන්සේ නමක්. උන්වහන්සේ විශාල සංඝ පිරිසකගේ ශිෂ්‍ය ස්වාමීන් වහන්සේ නමක් සංඝ පීතෘවරේ ධර්මදේශකයන් වහන්සේ නමක් වර්තමානයේ වැඩ ඉන්න ස්වාමීන් වහන්සේ නමක්. මේ ස්වාමීන් වහන්සේ වඩින වාහනය දැකලා ඒකට
අවුරුදු කීපයක් තිස්සේ බැන බැන හිටපු කෙනෙක්. හරිද? ඒ කියන්නේ දවසක් තමන්ගේම ගමේ පන්සලට ධර්මදේශනයකට අර ස්වාමීන් වහන්සේ වැඩලා. හරි සීලවන්ත සන්නහසනම මේ ස්වාමීන් වහන්සේ වැඩිය වාහනේ දැකලා ජිප් එකක් දැකලා ඒක ගැන එදා ඉඳලා අර මිනිස්සයා පැහැදීමක් නැතුව බැන බැන ඉඳලා තියෙන්නේ අපිට බණ කිව්වට මෙහෙමයි කියලා. එතකොට පස්සේ කාලෙක ඉගෙන යා මේ බස් එකක් අයිති මිනිස්සේ එයාට එයාගේ හොඳම යාළුවත් එක්ක දෙන්නත් එක්ක ඒ බස් එක ගෙනිච්චේ. මෙයා බස් එකේ ඩ්‍රයිවර්, යාළුවා බස් එකේ කොන්දොස්තර. දෙන්නත් එක්ක බස් එක මේ එක කියන්නේ දකුණු පළාතේ මේ කෙනෙක් මේගොල්ලෝ මේ බස් එකෙන් ආදායමක් හොයාගත්තේ. එතකොට අර කොන්දස්තර විදියට හිටපු යාළුවා අර ස්වාමීන් වහන්සේ ගැන පැහැදීම තිබ්බා. මේ ඩ්‍රයිවර් විදියට හිටි බස් එකේ අයිතිකාරයා. දැන් එයා තමයි අර බැන බැන ඉන්නේ වාහනයක් දැකලා අර ස්වාමීන් වහන්සේගේ. පස්සේ කොහොම හරි කොන්දස්තර විදියට අර ස්වාමීන් වහන්සේ ගැන පැහැදීමෙන් හිටපු යාළුවා දිගටම අතෑරියේ නෑ. මේ බැන බැන ඉන්න යාළුවටත් පුළුවන් තරම් ධර්මයම කියලා දුන්නා. පැහැදීම ඇති කෙරෙව්වා. අවසානයේ ස්වාමීන් වහන්සේගේ දේශනා ගැන කොච්චර පැහැදුනාද කියනවා නම් මේ බස් එක අයිති බැන බැන හිටපු කෙනාම දවසක් තීරණය කරනවා අපි මහාන වෙමුද. පස්සේ යාම කියනවා මේ බස් එකත් අපි විකුණලා දාලා අපි මහාන වෙමු. අන්තිමට යාළුවත් එක්ක මහාන වෙනවා. මේ ධර්මයට පැහැදිලා හිටපු කෙනාටත් මහාන වෙමු කියලා යෝජනා කරනවා අනිත් එක්කෙනාම. දෙන්නම් මහාන වෙනවා. මම දන්න විදියට අර බස් එක විකුණලා ගොඩාක් දහම් පොත් පවා බෙදා හැරියා ඒ පළාතේ ගොඩාක් දෙනාට. ඒ ස්වාමීන් වහන්සේගෙම දහම් පොත් පූජ කරලා දෙන්නත් එක මහාන වුණා. මට මතකයි මේ මහාන වෙච්ච අවස්ථාවේ ගිහිල්ලා අර වැඩිහිටිය අපි කියපු ස්වාමීන් වහන්සේගෙන් ඒ නායක සන්නාසිගෙන් සමාව ගන්නවා. ස්වාමීන් වහන්සේ මං ඔබ වහන්සේට කාලයක් බැන බැන ගියා ගමේ හැමතැනම එක එක නායක කතා කරේම ඔබ වහන්සේ ගැන දොස් කියේ කියමයි. ඔබ වහන්සේ පාවිච්චි කරපු වාහනය ගැන මම බැන බැන හිටියේ ඒ කාලේ ඉඳලා. අද මං ඔබ වහන්සේගෙ මෙහෙම ශිෂ්‍ය භික්ෂුවක් වෙයි කියලා මං හීනෙන්වත් හිතුවේ නැහැ. ඒ කාලේ මං කරපු වැරද්ද මට තේරෙනවා කියලා සමාව ගත්තා. ඉතින් ඒ සිද්ධිය වගේ සිදුවීම් බොහෝ අපි දකින්න කියන සමහරලට බැන බැන ඉන්න යාළුවා සංඝයාට බයිනෝ ධර්මයට බයිනෝ. අපි දන්නේ පස්සේ මෙන්න මහාන වෙනවා. එතකොට දැන් ජෝතිපාලටත් උනේ ඒකයි. එයත් බුදුහාමුදුරන්ට බැන බැන ඉඳලා අන්තිමට බුදුරජාණන්සේගෙන ළඟම මහාන වුණා. ඒ නිකං කෙනෙක් නෙමෙයි මේ අපේ ගෞතම බුදුරජාණන් වහන්සේ. පෙර බුද්ධ ශාසනයේදී එහෙම බැන බැන හිටියා. ඔබ හිතන්න පින්වත්නි ඔබේ කාර්යාලයේ ඔබත් එක්ක මේ ධර්මයට වාද කර කර සමහරලට බුදුහාමුදුරන්ට බැන බැන ඉන්න කෙනා ඊළඟට බුදු වෙන කෙනාද කියලා කවුද දන්නේ? ඔබේ ගෙදර ඔබත් එක්කද? දැන් අපි හිතාගෙන ඉන්නේ බෝධිසත්වවරු කිව්ව ගමන් සුදු අඳින, සිල් රකින්න, බණ අහන, එහෙමය මේ අනුන්ට උදව් කරන අපේ ඔළුවේ තියෙන බෝධිසත්වවරු කියලා එහෙමය. ඒ වගේ චරිතයක් දිහා අපි බල්ලගෙන හම්බෝ යානම් බෝධිසත්වෙක්. සමහර බෝධිසත්වයන්ගේ චරිත මම මේ ඔබට බෝධිසත්වයන් ගැන අපහ දෙන්නේ මේ කියන්නේ. ඔබ බෝධිසත්ව කියලා හොයන චරිතේ සමහරලාට ඔබට මගහැරෙනවා. ඇතැම් විට ඇත්ත බෝධිසත්වවරු බෝධිසත්ව චරිත අපිට හොයන්න බෑ. එහෙම පින්වත්නි මෙන්න මෙයා බෝධිසත්වයි කියලා සමහරලාවට අපි මෙහෙමත් කියනවනේ පිටින්නම් නිකන් බෝධිසත්වයා කියන්නේ අම්මෝ දන් බලන් ගියම් මිනිහා කරලා තියෙන දේ කියලා කියනනේ. බලන් කියන්නේ බැලු බැලමට නිකන් මිනිහා ඉන්නේ බෝධිසත්වයා වගේ කියනවා. ඒ කියන්නේ ඔබ බෝධිසත්වයා කියලා මයින විදිහක් තියෙනවා. ඒ අය හරි ශාන්ත දාන්ත වෙන්න ඕනේ, හරි සිල්වත් වෙන්න ඕනේ, හරි කාරුණික වෙන්න ඕනේ. ඉතින් පින්වත්නි බුදුහාමුදුරන්ට මුඩු ශ්‍රමණය කාලකන්ණිය කියලා බැන බැන හිටියක් ගොම ඊළඟට බුදු වෙන බෝධිසත්වයෝ පෙර බුද්ධ ශාසනය කියන්නේ ගෞතම බුදුහාමුදුරෝ එදා මීට පෙර බුද්ධ ශාසනය දිහින් බැන බැන හිටියක් ගොම. දැන් ඔබ දන්නවද අපේ බෝධිසත්වයන් වහන්සේ එක ජීවිතයකදී තාපසෙක් වෙලා හිටියා. තාපස ආත්මය. එදා ඒ තාපස ආත්මෙදී ලුණු ඇඹුල් හොයාගන්න කියලා නගරයට ආපු වෙලාවේ රජ්ජුරුවන්ට මුණ ගැහෙනවා. රජ්ජුරුව පැහැදුනා මේ බෝධිසත්වයෝ තමයි දැන් තාපසයෝ. තාපසයන් වහන්සේට රජ්ජුරුව පැහැදිලා කියනවා, තාපසයන් වහන්සේ ඔබ වහන්සේ
මගේ උද්‍යානයේ මම කුටියක් පිළියෙල කරන්නම් දිගටම ඔබ වහන්සේ මගේ උද්‍යානයේ වැඩ ඉන්න මං උපස්ථාන කරන්නම් කිව්වා. එතකොට රජුරවන්ට එහෙම උපස්ථාන කරලා ඒකෙන් යහපතක් සැලසෙනවනි කියලා මේ තාපසයන් වහන්සේ රජුරවන් කැමැත්තට එකඟ වුණා. ඉතින් උද්‍යානයේ හොඳ කුටියකුත් ලෑස්ති කරලා හරීම සැප පහසුවට තාපසයන් වහන්සේට ඔක්කොම මේ උපස්ථාන කටයුතු සත්කාර සියල්ල දැන් රජුරෝ කරනවා. රජුරෝ හැමදාම උදේට දවල්ට මේ දානේ ටික අරගෙන ඉන්නේ හැම වෙලාවෙම රජුරෝම එන්නේ. රජුරුවන්ගේ අතින්මයි දානේ ටික ඔක්කොම බෙදන්නේ තාපසයන් වහන්සේට. හැම උපස්ථාන කටයුතුම රජුරෝම කරනවා. එච්චර පැහැදීමක්. දැන් ඔබ හිතන්න රටේ නායකයා වර්තමානයේ කවුරු හරි සන්නහස නමකට පැහැදිලා දානේ ටික උදේටත් ගෙනියනවා. අපි රටේ නායකයා කියන්නේ ඉතින් රජුරුව හැටියට ගන්න රටේ ජනාධිපතිනේ. දැන් ඔබ හිතන්න ජනාධිපති හාමුදුරු කෙනෙකුට උදේටත් දානේ ටික ගෙනිනවා. දවල්ටත් දානේ ටික ගෙනිනවා. හවස ගිලම්පසත් ගෙනිනවා. ජනාධිපතිතුමා මොන වැඩේ තිබ්බත් ඒක කරනවා කියමු කකුරට. ඔබ හිතන්නේ ජනාධිපතිතුමා හැමදාම මේ ස්වාමීන් වහන්සේට ඒ විදිහට සලකනවා නම් ඔබ හිතන්න කොච්චර පැහැදීමක් තියෙනවද කියලා නිකන්. රටේ රජුරුව එහෙම තාපසයෙකුට ඒ විදිහට ගරු කරනවා කියන්නේ ඒ තාපසයව රටම ප්‍රසිද්ධත් වෙනවා. රටේම අය දැනගන්නවා මේ ලේසි පහසු තාපසෙන්නේ රජුරුව මෙහෙම උපස්ථාන කරනවා කියලා. එතකොට පින්වත්නි ඉච්චර පැහැදීමක් තිබ්බ රජ්ජුරුවෝ මේ තාපසයන් වහන්සේ දාලා මේ හදිස්සියේ දුරපලාතකට යන්න ඕන වුණාම රජ්ජුරුවන්ට අර සේවකයකට පත් කරලා යන්න තරම්වත් හිතට සතුටක් නැහැ. යුද්ධයකට දවස් ගානකට දුරපලාතකට යන්න සිද්ධ වුණා. දැන් මේක යා යුතුමයි රජ්ජුරුවෝ දැන් කල්පනා කරනවා මේ යුද්ධෙට ගිහිල්ලා එතන වැඩ ටික සලසුම් කරන හැටි හිතන එක පැත්තක තියලා රජ්ජුරුවෝ කල්පනා කරනවා මම අර ගිය දවස් ටිකට තාපසයන් වහන්සේට කවුද උපස්ථාන කරන්නේ සේවකයෙක් දාන්න එකට හිත දෙන්නේ. ඊට පස්සේ රජ්ජුරුවෝ තමන්ගේ අග මෙහෙසිය තමයි තමන්ට විශ්වාසවන්තම කෙනා මෙතන ඉන්න පුරෝහිත කෙනෙක්වත් ඇමතියෙක්වත් කාවත් විශ්වාස නැහැ එච්චර. තමන්ගේ අග මෙහෙසියගෙන් ඇහුවා මට විශ්වාසවන්ත මේ වැඩේ කරන්න මං වගේම ආදරෙන් ඒ සෙනෙහසින් ඒ ටික කරයි කියලා ඔයා විතරයි වාට පුළුවන් ද මේක කරන්න කියලා ඇහුවා. හා කිව්වා බාරගත්තා. දැන් අග මෙහෙසි යනවා තමන්ගේ අනිත් ඒ සේවිකාවොත් එක්ක ගිහිල්ලා දැන් දානේ ටික පිළිගන්නවා ගිලම්පස පිළිගන්නවා. පින්වත්නි ඇත්තටම අග මෙහෙසියව හරියට දැක්කේ එදයි මේ තාපසයා. තාපසයා අග මෙහෙසිය දැක්කට පස්සේ ඒ දැකපු මාත්‍රයෙන්ම තාපසයන්ගේ හිතේ අගමෙහෙසිය ගැන වැරදි සිතුවිල්ලක් ඇති වුණා. මම එහෙම කියනකොට ඔයගොල්ලෝ තේරුම් ගන්නකෝ මොකද්ද කියලා. මේ ගුණවන්ත තාපසයා කවුරුත් නෙමෙයි අපේ බෝසතාණන් වහන්සේ. අපේ ගෞතම බුදුරජාණන් වහන්සේගේ මේ පාරමිතා පුරාගෙන ඉන බෝධිසත්ව කාලේ එක චරිතයක් පින්වත්නි. මෙච්චර තමන්ට උපස්ථාන කරන රජුරුවන්ගේ අගමෙහෙසිය ගැන වැරදි සිතුවිල්ලක් ඇති වුණා. ඒක තමයි බුද්ධත්වයට පත් වෙන්නට පෙර කෙලෙස් සහිත සිතක් තියෙන්නේ. මේ සසරේ කෙලෙස් සහිත සිතේ රාග සහිත සිතක ද්වේෂ සහිත සිතක මෝහ සහිත සිතක තියෙන ස්වභාවය. අනේ අර වැරදි සිතුවිල්ල ඇති වුණා ඒක තේරුම් ගත්තේවත් නැහැ මේ වෙලාවේ. කොච්චර නීච සිතක්ද කියලා. ඒ සිතුවිල්ලට යට වුණා මේ තාපසයන් වහන්සේ අපේ බෝසතාණන් වහන්සේ. මේ සිතුවිල්ල ක්‍රියාත්මක කරගන්නමයි දැන් සැලසුම බෝසතාණන් වහන්සේට. තාපසයන් වහන්සේට ඒ වෙලාවේ හැන්දෑවක දැන් රජ්ජුරුවොත් නැහෙනි හැන්දෑවක අගමෙහෙසිය යහන් ගබඩාවේ ඉන්න වෙලාව ගැන අදහස් කරලා මේ වෙලාවේ දැන් ඇති කියලා යහන් ගබඩාවට දැන් ඉරිදිත් තියනවා නිකන් නෙමෙයි තාපසයා ඉරිදි බලෙන් යහන් ගබඩාව ළඟ පෙනී ඉන්නවා ජනෙල් කවුළුව ළඟ. ඒ වෙලාවේ ඇය අර යහන් ගබඩාව කියන්නේ නිදන කාමරේ හොඳේ. එතකොට ඔය නිදන කාමරේ ඇය හිටියේ බොහොම දුහුල් සලුවක් පොරවගෙන පහසුවට. නමුත් ඒ දුහුල් සලුවත් එක්ක ඇයව නොපෙනෙන බොහෝ ඇයගේ ජීවිතේ තාපසයන් වහන්සේ එදා දකිනවා මේ යහන් ගබඩාවට පිට ජනේලෙන් පිට ඉඳලම.
ඇතිවෙච්ච රාග සිතෙන්ම සාමාන්‍යයෙන් එහෙම ඉර්ධියෙන් ඉදදි රාග සිතක් ඇති වුණා කියලා එකපාරට කඩාගෙන එතනම බිමට වැටෙන්නේ නැහැ පිංවත්නි. අර අපි කියන දැන් ෆ්ලයිට් එකක් ටේක් ඔෆ් කරන්නේ මේ ලෑන්ඩ් කරන්නේ නේද ෆ්ලයිට් එකක් ලෑන්ඩ් කරනවා වගේ එහෙම ඉර්ධිමත් කෙනෙක් රාග සිත ඇති වුණත් ඒ තමන්ට ගොඩ බහින්නේ කොතනද බිමට ඒ එන තැනට එන්න පුළුවන්. නමුත් අර මේ ඒ ඒ සිතත් එක්ක නැවත ඒ ඇතිවෙච්ච විශේෂ හැකියාව ආය උපද්ද ගන්න බැරි වෙනවා. ඒ නිසා යහන් ගබඩාවට ඉර්ධියෙන් ආවා. තමන්ගේ හිතේ තියෙන අතෘප්තිමත් සිත තෘප්තිමත් කරගන්න අවශ්‍ය සියලු උත්සාහයන් ගත්තා. හැබැයි ආය ඉර්ධියෙන් යන්න බැරි වුණා. දැන් මොකද උනේ සාමාන්‍ය පාරෙම ගියා තාපසයා අගමෙහසියනේ දැන් අගමෙහසියේ ඉන්නේ වෙනමම මාලිගාවක ඒ මාලිගාවේ ඉන්නේ ඔක්කොම අගමෙහසියේගේ ගෝල බාලයෝ අගමෙහසියේගේ සේවක සේවිකාව දැන් ඒගොල්ලෝ ඔක්කොම අගමෙහසියේගේ වචනෙට යටත් දැන් ඒගොල්ලන්ට එක පැත්තකින් බය රජුරුව මොකක් කරයිද කියලා හැබැයි ඒ පැත්තෙන් දන්නු රජුරුවන්ගේ තින් හොද්දම යාළුවනේ මේ කියලාත් හිතුවා අගමෙහසියෙක්ගේ වචනේ උනේ මේ ගැන රජුලන්ට දැනගන්න තියන්න එපා කියලා. ඒ විදිහටම සේවක සේවිකාව නිහඬව හිටියා. සුපුරුදු විදිහට රජතුමා එනකම් මේ තාපසයා උදේ හවස යනේනවා අගමෙහසියගේ මාලිගාවට. පින්වත්නි රජුරෝ ආපහු පෙරලා රාජධානීට ආවට පස්සේ එතුමාට ආරංචි වුණා එතුමාගේ විශ්වාසවන්තම ඇමතිවරු පුරෝහිත විවිධ අය හරහා මේ සිදුවීම ආරංචි වුණා. පිළිගත්තේ නැහැ. රජුරවන්ට එච්චරට විශ්වාසයි. ගොඩාක් හිතුවේ තාපසයන් වහන්සේ ගැන තියෙන ඉරිසියාවට මෙහෙම කරනවායි කියලා රජුරෝ හිතුවා. මේ ගොඩක් අයගේ තියෙන ඉරිසියාව කියලා. පිළිගත්තේ නැහැ. කවුරුත් කියන එක පිළිගන්නේ නැති තැන තමන්ගේ අන්තප්පුරයකින් අහලා බැලුවා. ඒත් කතාව ඇත්ත කියලා දැනගත ඒත් පිළිගත්තේ නැහැ. සමහරට අගමහිසියත් එක්ක තියෙන ඉරිසියාවට කියලා හිතුවා. අන්තිමට අගමහිසියගෙන් අහනවා. අගමහිසියත් නිහඬව ඉඳලා ඇත්ත කිව්වනේ ස්වාමීනි එහෙම දෙයක් වුණා කියලා අගමහිසිය ඇත්ත කිව්වා. ඇත්ත කියනකොට ඒත් හිතුවා මේක කුමන්ත්‍රණයක් වෙන්නේ නැති අගමහිසියයි ඔක්කොම එකතු වෙලා මගේ ආර්යයන් වහන්සේව එහෙම හිතන්නේ මගේ තාපසයන් වහන්සේව පන්න ගන්න මේ අගමහිසියගේ සැලැස්මක් වෙන්න පුළුවන්. ඒත් විශ්වාස කරන්නේ බලන්න පින්වත්නි ඉච්චරට සැක කරපු හැමෝම සැකයි එකම කෙනයි දැන් විශ්වාසවන්ත රජුරවන්ට තාපසයන් වහන්සේ විතරයි හැමෝම සැක කළා ඔබ හිතන්න මුළු රාජධානී සියලු දෙනාම සැක කරලා තාපසයන් වහන්සේ විතරක් විශ්වාස කරනවා කියලා කියනකොට එච්චර විශ්වාස කරපු රජුරෝ ඔබට පෙනුනා නම් එදා එහෙනම් ඔබ හිතන්නේ තාපසයන් වහන්සේ නෙමෙයි බෝධිසත්වයෝ රජ්ජුරුව බෝධිසත්වය කියලා එදා ඒ රජ්ජුරුව වෙලා හිටි එක්ක ආනන්දයන් වහන්සේ එක්ක සාරිපුත්යන් වහන්සේ මේ දෙනමකින් එක උත්තමයෙක් මට මතක විදිහට ආනන්ද ස්වාමීන් වහන්සේ කොමාරි පින්වත්නි රජ්ජුරුව අවසානයේ තීරණය කළා මට මේ කවුරුත් කියන විශ්වාස නැහැ මම මේ කාරණේ ගැන ඇත්ත නැත් අහන්න ඕනේ තාපසුන් වහන්සේගෙන් ගිහින් ඇහුවා ස්වාමීනි මට සමා වෙන්න මෙහෙම කතාවක් කියනවා උවහන්සේ සමාව දෙන්න මට මේ වගේ කතාවක් අහන්න උනාට කියලා බැගෑපත් වෙවි ඇහුවේ පින්වත්නි තාපසයන් වහන්සේ කියන්නේ මං කවන බෝධිසත්වය කියලා ඔබ අහලා ඇති බෝධිසත්වයා අතින් එක වැරද්දක් වෙන්නේ සසරේ මොන වැරද්ද වුණත් ඔය වගේ වැරදි කාම සේවන වුණා හැබැයි එක වැරද්දක් වුණේ නෑ මොකද ඒ බොරු කියලා නෑ කවදාවත් අන්නේ සත්‍යවාදී බව මෙතනදිවත් බෝධිසත්වයන් වහන්සේ අතින් කඩවුන්නේ නෑ පින්වත්නි රජ්ජුරුවන්ට ඇත්තම කිව්වා රජතුමනි මගේ හිත පෙරළුණා රාගයට පෙරළුණා මාව අන්ධ වුණා රාගයේ විසින් වැහුණා මාව මට ඇත්ත පේන්නේ නැතුව ගියා මගේ අතින් ඒ වැරද්ද උනායි කියලා රජ්ජුරුවන් ළඟ පිළිගත්තා තාපසයන් වහන්සේ මේ අපේ බෝසතාණන් වහන්සේ පින්වත්නි රජ්ජුරුව ඒ වෙලාවේ බොහොම වේදනාකාරීව අහනෝ මෙච්චර මං විශ්වාස කරපු උභහන්සේ ඇයි මෙහෙම කරේ කියලා කොහොමින් හරි පින්වත්නි
රජ්ජුරෝ තවත් කොච්චර මානුෂීයද කියනවා නම් එච්චර දෙයක් කළවත් දැන් ඔබ හිතන්නේ එහෙම තමන් විශ්වාස කරපුම කෙනා ඒ වගේ දෙයක් කරාම ඔබට එන වේදනාව සාමාන්‍ය කෙනෙක් කරාටත් වඩා වැඩිනේ හරිනම් එහෙම දෙයක් වුණාම හිසගසා දාන්න ඕනේ කොහොමද රජ්ජුරෝ ඒත් හිසගසා දාන්න තරම්වත් දඬුවමක් දෙන්න තරම්වත් හිතුවේ නැහැ පින්වත්නි සමහරලාට ওই සිද්ධිය දැන් රටවැසියන්ට ආරංචි වෙනවා किसीम दंडुमक दुनिया रज्जुरो गेन पहात्ट हितन रटे रटवेसियो राजधानी तमंगी अटत्व इन सेवको दिन रज्जुरो गेन पहात्ट हितन दंडुमक दुन्ने मह कोंदी रज हितन एवनाट रज्जुरो किसी देने रज्जुरो किसीम दंडुम दुन्ने तापस ए मुहतेम रज्जुरोन समावर गिन आपसु हिमालय वनेट में मम्मी जनयालंग इंदल मग पिरीहुना मगे हित वेटुना मगे सुदुस प्रदेश मंग आपहु यनवा के लग्या पिंगवत्नी मे सिद्धिय कौर गुतप कथा वक्ने में इंक बुध मोविन बोसतान नहांसे तमन नहांसे के चरित कथा अतर कियन कोट भाग्यतु नहांसे में ये बोसत चरित वल උන්වහන්සේ පෙර ජීවිතයක සත්‍ය වශයෙන් සිද්ධ වෙච්ච සිදුවීමක් විදිහට පෙන්වා දුන්න තැනක් ඔබ හිතන්න අපිට ওই සිදුවීම අද දැක්කා නම් අපි කවදාකවත් හිතන්නේ මේ තාපසය බෝධිසත්වයෝ කියලා අපි හිතන්නේ නේ අනිවාර්යෙන් රජ්ජුරුව බෝධිසත්වෙක් පුදුම ඉවසීමක් කියලා අපි හිතනවා පින්වත්නි බලන්න හිතලා වර්තමානයේ අපිට ඔහුම වැඩිකාම සේවන පිළිබඳ බොහෝ සිද්ධන්ත මේ දවස්වලත් මේ මොකදර මේ බෑග් එක කපලා දාපු සිද්ධියක් නේ කතා කරන්නේ හැමතැනම මේ වැරදි කාම සේවනයක් ගැන. එතකොට මේ අනියම් මේ ගැටලු ගැන බොහොම සාකච්ඡාවට භාජනය වෙච්ච කාලයක්. හැබැයි අපි දන්නේ යම් මතු බුදු වෙන අය අතරත් එහෙම දේවල් බෝධිසත්වයන් වහන්සේලා විදිහට තපස් ජීවිත ගෙවන බ්‍රහ්මචාරී ජීවිත ගෙවන්න බැඳිච්ච චරිතයක් අතරෙත් එහෙම වරදක් සිදු වෙලා පසු ආත්මිකයේ උත්මය සම්බුද්ධත්වයට පත් වුණා නම් ඒ කෙලෙස් සහිත මෙහෙමයි මතක තියාගන්න ඔබ අහලා තියෙනවා බෝධිසත්වයෝ විවිධ ත්‍රිසංගත ආත්මවල ඉපදුනා කියලා ඇත්තු වෙලා ඉපදුනා වඳුර වෙලා ඉපදුනා අහලා තියෙනවනේ ඔබ එහෙම देवदत्त समहर लावट वैद्यक्वेला उपदिनो मे मनुसलोके बोधिसत्व एतेक्वेला इपदिला तिरसन लोके समहर लाट वंदुरु आत्मिक बोधिसत्व इपदिला देवदत्त मिनिसात्मिक इपदिला हिम सिद्धि अपट माता कहते तरा दें तिरसन आत्मिक ने अपाया एक सतरा पाया आई थी බෝධිසත්වයන්වහන්සේ ඒ වගේ ආත්මික උපදිනවා නම් ඒකට හේතුව තේරුම් ගන්න මේ කෙලෙස් සහිත සිත නිසා යම් යම් අඩුපාඩු අබල දුබලකම් සිදු වෙනකොට ඒ වගේ ආත්මවලටත් උපදිනුනේ මොකද මේක දැන් කෙනෙක් මේකෙදි තමන්ගේ වරද සාධාරණීකරණය කරගන්න පුළුවන් මේක ඇහෙනකොට ආහෙනම් බෝධිසත්වය අතින් එහෙම වුණා නම් ඉතින් අපි අපිට කිසි කතාවක් නැහැ අපි අතින් මොන වුණත් මොකෝ කියලා හිතන්න පුළුවන් ඔබ මතක තියාගන්න කවුරු අතින් වුණත් තිරිසංගත ආත්මවල ඉපදෙලා හෝ නිරේ පෙරේත ලෝකෙක ඉපදෙලා හෝ ඒවැ දඬුවම විඳින එක විඳිනෝ ඒක ඔබ කවුරු කොහොම හිටියත් ඒකේ විපාක විඳිනෝ ඒකනේ දැන් ඔබ හිතන්න මුගලම් මහරහතන් වහන්සේ අග්‍ර මේ අගසව් උත්තමයෝ අතරේ මේ සංඝයාගේ අග්‍රම තැනට එන්න තරම් පාරමිතා ශක්තිය පුරාගෙන එද්දී උන්වහන්සේ අතින් වෙච්ච එය කෙලස්සල අබල දුබලකම් එක අම්මලා තාත්තලා ඝාතනය කරමින් ඒ වගේ දේවල් වල විපාක ගෙව්වේ නැද්ද මොන අග්‍ර උනත් මොන විදිහක 이르දි ලැබුවත් මොනවා ලැබුවත් ආයේ විපාක විඳිනවා ඒක ඒකින්ද කවදාකවත් තමන්ව සාධාරණීකරණය කරගන්න එපා තමන්ටම තමයි ඒක පෙරලායි දුක විඳින්න වෙන්නේ මම ඔබට මේ කියන්නේ පින්වත්නි සමාජය තුල දකින විවිධ චරිත ඔබ තරම් පුණ්‍යවන්ත නැති උනත් ඔබ උන් දිහා බලන්න අපි නොහිතුවට කවදා හරි දවසක බෝධිසත්වය වෙන්න පුළුවන් මේ කවදා හරි දවසක රහත් වෙන කෙනෙක් වෙන්න පුළුවන් අපි හිතන්නේ නැහැ සා ගැටෙනවා අපි මහ පෞකාරේ කොහෙද යන කියලා අපි ගැටෙනවා සමහර ලාට ගැටෙන චරිතය අපිට කලින් පින්වත්නි ධර්මාවබෝධය කරන කෙනෙක් වෙන්න පුළුවන්
අපි හිතුවේවත් නැතුව. දැන් ඔබ කාශ්‍යප බුද්ධ ශාසනයේ සමහර ලාවට ඉපදිලා හිටිය වෙන්න පුළුවන්. කාශ්‍යප බුද්ධ ශාසනයේ තියෙන කාලේ ඔබ බුදුහාමුදුරන්ට උපස්ථාන කරලා ඇති. සමහර ලාවට ඔබ කාශ්‍යප බුදුරජාණන් වහන්සේ ගැන ගෞරවයෙන් පැහැදීමෙන් හිටිය කෙනෙක් වෙන්න පුළුවන්. හැබැයි ඔබ එදා පැහැදීමෙන් ඉඳලා අදටත් ඔබ තාමත් සංසාරේ යනවා. එදා කාශ්‍යප බුදුරජාණන් වහන්සේට මුඩු ශ්‍රමණයා කාලකන්ණියා කියලා බැනපු කෙනා අද බුදු වෙලා තවත් බොහෝ දෙනාව ධර්ම අවබෝධයටත් අරගෙන පිරිනිවන් පාලත් ඉවරයි. ඒතර ඔබ හිතන්න අද මේ ධර්මෙත් එක්ක තර්ක කරන පෞකාරය වුණත් පින්වත්නි අපි මහලෝකෝට අපි උඩින් තියාගෙන මාන්නෙන් හිතුවට අපි මේ හරි ලොක්කෝ මේ මෙන්න මේ වගේ පෞකාරියොත් එක්ක අපිට ජීවත් වෙන්න වෙලා තියෙන කියලා ඇඟිල්ල දික් කරාට සමහර විට ඔබට වඩා ඉදිරි පිම්මක් කවදා හරි මේ ශාසනය තුල හෝ ඉදිරි ශාසනයක හෝ ඔය අද පෞකාර කියන කෙනා යන්න පුළුවන්. මෙන්න මේ දෘෂ්ටිය අපි සමාජයේ කෙරෙහි ඇති කරගත්තොත් පින්වත්නි අපිට පොඩි chance එකක් එන මොන පැත්තෙන්ද දන්නවද? ඔබට හොඳ කෙනෙක් දැක්කම තරහ යන්නේ. ඔබට පින්වන්ත කෙනෙක් දැක්කම හිත උණු වෙනවා, හිත නිවෙනවා. දැන් අපි හිතමු කවුරු හරි දුප්පත් කෙනෙකුට කවුරු හරි කෙනෙක් උදව් කරනවා දකින්නවා. පාරේ ඉන්න සතෙකුට කවුරු හරි කෙනෙක් සලකනවා දකින්නවා. ඔබට යා දකිද්දී හිත උණු වෙනවා, ඔබේ හිත නිවෙනවා. කරුණාවක් නිකම්ම හිතේ ඇති වෙනවා. ඔබේ හිතේ වැඩිපුරම තරහ විසින්න මේ පෞකාරයි කියන අය දකින්නකොට. අන්නේ අය දිහා මම මේ කියන මෘදු මැද සිතින් ඔබ බලන්න හිත පුරුදු කරගන්න පින්වත්නි. ඔබ බලන්න අතීතේ චරිත අතරේ මේ වගේ විවිධ ආත්මවල මේ මහ උත්තම චරිත යම් යම් විදිහට ගැටලුකාරී වෙන තැන් මේ සසරේ මූණ දුන්නා නම් අදත් අපි අතරින් පෞකාරිය අතරෙත් අපි දන්නේ නැතුණාට කවදා හරි අපිව සසරින් එතර කරන බෝධිසත්වයා මේ අතර ඉන්න පුළුවන්. සමහර විට ඔබ දකින්න ඔය මහා පෞකාරිය යම් දවසක බුදු වෙන දාක ඔබ පිරිනිවන් පාන්නේ ඒ බුදු වෙන උත්තමයාගේ ශ්‍රාවකෙක් වෙලා වෙන්න බැරි නේ. මේ සසර හරි පුදුමයි. දැන් ඔබ හිතන්නකෝ අර තාපසයන් වහන්සේ ගෞතම බුදුරජාණන් වහන්සේ විදියට අද සම්බුද්ධත්වයට පත් වෙනවා නේ. එතකොට ගෞතම බුදුරජාණන් වහන්සේගේ ළඟ මාර්ගඵල අවබෝධයට පත් වෙච්ච ඇතැම් ශ්‍රාවකයෝ අපි හිතමුකෝ එදා ඒ තාපසයන් වහන්සේ හිටපු කාලේ ඉපදිලා හිටියා කියලා ওই රාජධානියම ওই සිද්ධි ආරංචි වුණාම කොහොම බයින්නේ නැද්ද? රජ්ජුරුවන්ගෙම කකා රජ්ජුරුවන්ගෙම තැන ඉඳලා කොහොමද රජ්ජුරුවන්ටම කරපු දේ කියලා බනින්නේ නැති. හැබැයි ඒ තාපසයන් වහන්සේට එදා ඒ බැන්න කෙනා දන්නේ නැහැ පසු කාලීනව එයාම ශ්‍රාවකයෙක් වෙනවා අර තාපසයන් වහන්සේම සම්බුද්ධත්වයට පත් වෙන ආත්මෙදි. පින්වත්නි මේ සමාජයේ දිහා ඔබ හොඳට තේරුම් ගන්න මේක නෙළුම් විලක් වගේ. එහෙනම් මේ නෙළුම් විලේ නොපිපිච්ච මල්, පිපෙන්න කිසිම සූදානමක් නැති මල්, කෙලෙස් බහුල චරිත ඉන්නවා. ඒක අමතක කරන්න එපා. බුදුරජාණන් වහන්සේමයි බුදුනේ දැක්කේ. ඒ පිපින්න සූදානමක් නැති මල් බලෙන් පුප්පුවන්න බෑ පින්වත්නි. ඔබ හිතන්න ඔබට හොඳට සුප්‍රසිද්ධම සමීප මලක්නේ වතුසුද්ධ මල. වතුසුද්ධ මලක් අරගෙන පිපෙන්න කිසිම සූදානමක් නැති පොහට්ටුවක් ගැන හිතන්න. කිසිම සූදානමක් නැති පොහට්ටුවක් ගත්තොත් වතුසුද්ධ පොහට්ටුවක් ඕක ඔබ බලෙන් පෙති දිගාරින් හදනෝ. පෙති කැඩෙනෝ. ඒ වගේ කෙලෙස් බහුල මේ ධර්මයට යොමු වෙන්න කිසිම ඕනකමක් නැති ධර්මයට අපහාස කරන කෙනාව ඔබ ධර්මයට ගන්න කියලා හිතාගෙන අන්තිමට තවත් විහිළුවකට ලක් කරන ඔබ ධර්මය. එහෙම සමහර වෙන සමාජෙ ඔබවල මේ පෞකාරයව මොනවා කරලවත් හදන්න බෑ කියනවා. ඒක තේරුම් ගන්න බුදුරජාණන් වහන්සේ එහෙනම් නෙළුම් විලක් වගේ කියන්නේ නෑනේ. කෙලෙස් වැඩි අය ඉන්නෝ මේ ධර්මයේ ඇහුණාට කිසිම ඕනකමක් නැති අය ඉන්නවා කියලා කියන්නේ නෑනේ. එහෙනම් උන්වහන්සේ එහෙම කියන්නේ පින්වත් එහෙම ඉන්න නිසා. එතකොට ඔබ තේරුම් ගන්න එක පවුල එහෙම හිටියා බුද්ධ කාලෙත්. අනිත් එක බලෙන් මාර්ගඵල වලට දක්කන්න හරියට සමහරුන්ට ලොකු උනන්දුවක් තියෙනවා. බුදුරජාණන් වහන්සේට ඔය උනන්දුව තිබ්බනම් අර ළඟම ඇසුරු කරපු කෝසල මල්ලිකාලා, කොසල් රජුරුවන් එහෙනම් බලෙන් මාර්ගඵල වලට දක්කන්න තිබ්බා. එහෙම දක්කන්න පුළුවන් මාර්ගඵල ලැබෙන ශාසනයක් නෙමෙයි. එහෙම බෑ. ඒක හිත හරි පුදුම දෙයක්. හිත පදන් වෙලා තියෙන්න ඕනේ පින්වත්නි.
මේ දහම දකින්න සුදුසු මෝරච්ච මනසක් කියන මනසක් ඒ කෙනා තුල තියෙන්න ඕනේ නැතුව මේක කරන්න බෑ බලෙන් කෝසල මල්ලිකා අසද්දෘෂ මහා දානි දීලවත් පින්වත්නි අඩුතරමි සෝවාන් වෙන්න බැරි වුණානේ ඉතර ඔබ හිතන්න ධර්මයේ හැසිරෙන අය අතරේ වුණත් අපි සමහරලාට කෙනෙක් දැකලා කියනවා දන් දන් දීදී නම් ඉන්න ඕන තරම් කෝ කෝ භාවනාවක්වත් කරන්නේ නැනේ අපි අපිට මෙතන හරි ප්‍රශ්නයක් භාවනාවට උනන්දු නැති කෙනාව භාවනාවට උනන්දු කරවන්නත් ඕනේ අපි ඒකටත් උපදෙස් දෙනවා ඇයි භාවනා කරමු සිහිය පුරුදු කරමු සතිපට්ඨානෙ වඩමු වීරිය කරමු කියලා අපි උනන්දු කරනවා හැබැයි අනිත් පැත්තෙන් අපි දන්නේ ඒ අය කෝසල මල්ලිකා වගේ චරිතද කොසල් රජුරු වගේ චරිතද ඒගොල්ලෝ කොච්චර මේ වෙලාවේ අපි මෙතෙන්දී අනේක්මන්ට සෝවාන් වෙන්නවත් කියලා කලබල කෙරෙව්වත් ඒ තරම් ප්‍රබලව වැඩිච්ච නැති හිතක් තියෙන කෙනෙක් වෙන්නත් පුළුවන් පින්වත්නි ඒ නිසා ඔබ බාහිර සමාජයෙන් ලুকু දේවල් බලාපොරොත්තු වෙන්න යන්න එපා ඒ අය එක ගැටෙන්න යන්නත් එපා ඔබට පුළුවන් උදව්ව කරන්න ඔබට පුළුවන් නම් ඒ අයට ධර්මයට එන්න හැකි තරම් ඔබේ උත්සාහය අතාරින්න නැතුව හරියට නිකන් අර ගටිකාර ජෝතිපාල ගැන එදා ඇති කරගත් අනුකම්පාව අත් නොහැර දිගට දිගටම ඒ උදව්ව කරන්න ගියා වගේ ඔබ උදව් කරන්න කොච්චර කිව්වත් අහන්නේ සමහරට ඒත් ඒ වැරද්ද කරන ආයෙත් කියන්න ඒත් කරන ආයෙත් කියන්න අනුකම්පාව දිගටම තියාගන්න ඔබ කොතන දිහරි වැඩන්නේ මං අතෑරලා දැම්ම කොච්චර කිව්වත් අහන්නේ කියන තැනට යන්න එපා ඔබට පුළුවන් හැම වෙලේම ඒ හිත තියාගන්න පින්වත්නි නමුත් ඔබ බලාපොරොත්තු වෙන ප්‍රතිඵලේ ඒ ඔබ උදව් කරන්න හදපු කෙනා තුලින් ඔබට නොලැබුණා කියලා ඔබ ගැටෙන්න යන්න එපා. ඔබ හිත හදාගන්න සමහර විට කෝසල මල්ලිකාලා වගේ කෙනෙක් වෙන්න පුළුවන්. අද සමහර විට මේ ශාසනය නැතුණත් දැන් ඔබ හිතන්න එකටම ගල් තලාවක් උඩට නැගලා වීරියෙන් භාවනා කරපු චරිත ටිකක් තමයි ඔය බාහ්‍ය දාරු චීරිය ඇතුළු කණ්ඩායම. එතන ඔක්කොම පස් දෙනෙක් හිටියා. ඒ පස් දෙනාම මාර්ගඵල ලැබුවේ නැහැ. හැබැයි තව දෙන්නෙක් හිටියා උතන. ඒ දෙන්න එක්කෙනෙක් රහත් වෙන එක්කෙනෙක් අනාගාමී වෙනවා. කාශ්‍යප බුද්ධ ශාසනයේදී. එතකොට ඒ දෙන්නයි අර පස් දෙනා ඔක්කොම හතක්. හත් දෙනාගෙන් එතකොට දෙන්නයි මාර්ගඵල ලැබුවේ කාශ්‍යප බුද්ධ ශාසනයේදී. ඊතුරු පස් දෙනා කිසිම මාර්ගඵලයක් ලැබුවේ නැහැ. හැබැයි හත් දෙනාම එක විදියට භාවනා කළා. එක විදියට වීරිය කළා. බාහිදාරු චීරිය කුමාර කාශ්‍යප ස්වාමීන් වහන්සේ දබමල්ලපුත්ත මහරහතන් වහන්සේ පුක්කුසාති වගේ ඔතන ඉන්න ඔක්කොම පස් දෙනෙක් යය එක එක්කෙනා අතරේ පින්වත්නි මේ ගෞතම බුද්ධ ශාසනය තුළ විශේෂ අග්‍රස්ථාන බලාපොරොත්තු මේ සසරේ හිත පුරුදු කරපු චරිත ඉතින් එහෙම චරිත කාශ්‍යප බුද්ධ ශාසනය කොච්චර වීරිය කළත් ඒ අයට ධර්ම අවබෝධයක් කරන්න තරම් හිත මෝරලා තිබුණේ මොකද ඒ අය මේ ගෞතම බුද්ධ ශාසනේ යම් යම් අග්‍රස්ථාන සහිතව මහරහතන් වහන්සේලා බවට පත් වෙන්න තවත් දැන් පුක්කුසාති වගේ අනාගාමි වෙනි මාර්ගඵල වලට පත් වෙන්න ඒ පෙරම් පුරාගෙන ආපු චරිත ඒට ඒ චරිත මෝරච්ච තැන පිපෙනවා මිසක් කලින් පුප්පවන්න බෑ එහෙම ඒක දැන් අපිට වෙලා තියෙන අපි දන්නේ නැහැ නේ අපි දැන් මේ ජීවිතේම මෝරලා පිපෙන්න සූදානම් අයද කියලා අපි දන්නේ නැහැ අපිව මේ හිත පුරුදු කරලා තියෙන විදිහට තාම පිපෙන්න ඔන්න මෙන්නවත් නැහැ කියලා දන්නේ නැහැ පිපෙන්න ඔන්න මෙන්න නැත්තම් කරන්න ඕනේ ඒත් ඒ අවශ්‍ය මේරීමට හිත වැඩිවීමට ඕන කරන පුහුණුව ඒත් කරන්න ඕනේ එතකොට ඒ පුහුණුව කරද්දි පින්වත්නි අපි එක්ක අවබෝධයට පත් වෙයි නැත්නම් අවබෝධයට සුදුසු විදිහට හිත මෝරයි දෙකෙන් එකක් වෙයි ඒක ඔබ තුල කරන්න හැබැයි ඔබ අනිකා තුලින් බලාපොරොත්තු වෙන්න එපා අය හැමෝම මේ පුහුණුව අනිවාර්යෙන් කරන්න ඕනේ ඒගොල්ලෝ මාර්ගඵල ලබන්න ඕනේ අපි දන්නේ නැහැ ඒගොල්ලෝ ඒ කරන පාපී දේවල් වලින් අනිවාර්යෙන් මිදිලා කියන ඔබේ යාළුවා වෙන්න පුළුවන් ඔබේ ඥාතියා වෙන්න පුළුවන් මෙයා මේකෙන් මිදිලා ඉක්මනට මේකට එන්න ඕනේ කියලා උපාදානයක් කරගෙන හිටියොත් පින්වත්නි උපාදානය කියන්නේ දුකක්නේ
උපාදාන දුකක් කියන එක මේ කාමයට හෝ ඒවට විතරක් අදාළ නැහැ. ඔබට ධර්මයේ තුලට කෙනෙක්ව ගන්න ඕනේ කියන උපාදාන දුකක් වෙනවා. ඒ දුකක් වෙන්නේ. ඔබ කෙනෙක්ව ගන්න ඕනේ කියලා හිතාගෙන වැඩ කරලා අන්තිමට අර එන්නේ නැහැ. එතනත් ඔබට දුකක්. ඒ නිසා එහෙමවත් උපාදානයක් තියාගන්න එපා. අනේකාට ඔබ උපකාර කරන්න ධර්මයට එන්න උපාදානය ඇති කරගන්න නැතුව. අපි සමහර වෙලාවට අර වාක්‍යයක් අහලා තිනවා පරිණත වෙනකොට තේරුම් ගන්නවා කියලා. සමහරවිට පරිණතකම නැතිකම තුල දැන් ධර්මයේ රසය එනකොට ධර්මයේ තුල අවබෝධයක් එනකොට පරිණත නැතිකම තුල ගැටි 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 යනවා. අනිත් සමාජයේ කොහොම හරි මේක හරි ගස්ස ගන්න ඕනේ කියලා හිතනවා. නමුත් පරිණත වෙනකොට යාට තේරුම් යනවා එහෙම සමාජීක පාට වෙනස් කරනවායි කියන එකක් අපි හිතුවට එහෙම කරන්න බෑ. එහෙම කරන්න බෑ. එහෙම එහෙනම් පින්වත්නි බෝධිසත්වයන් වහන්සේලා බුදුරජාණන් වහන්සේලා මේ ජීවිතේ අපි දකිනවා දැන් බුදෝරුන්ගේ කාලේ ගත්තොත් එහෙම බුදුරජාණන් වහන්සේටවත් තමන්ගේ යටතේ මහාන වෙච්ච සියලු චරිත එක තැනකට එක හිතකට ගන්න බෑ පින්වත්නි බුදුවරුන්ටවත්. උන්වහන්සේ ළඟ මහානලා ඉන්නවා සමහරලාට හිතන්නවත් බැරි මහ නොයේ පිස්සු වැඩ කරපු චරිත හිටිය මහාන වෙලා. දැන් එක හාමුදුරු කෙනෙක් හිටියා. උන්වහන්සේ හරි ලස්සන පන්සලක් හැදුවා. උන්වහන්සේ නම උදායි. මේ හාමුදුරුවා ලස්සන පන්සලක් හදලා ඉතින් මිනිස්සු එනවා දැන් ඒක බලන්න. දැන් බලන්න ඇවිල්ලා පන්සලේ විවිධ පින්තූර ඇඳලා ඒව දැන් බල බල යනවා. මහත්ය ඉස්සරහෙන් යනවා. නෝන මැදින් යනවා. හාමුදුරුව පිටිපස්සෙන් යනවා. යන ගමන් හාමුදුරුවෝ දැන් නෝන මේ හාමුදුරන්ට ඉස්සරහින් යන්නේ මහත්ය ඊටත් ඉස්සරහින්. මහත්යට පේන්නේ නැහැ කිසි දෙයක්. මේ හාමුදුරුව අර නෝනගේ අනවශ්‍ය තැන් අතින් ස්පර්ශ කරනවා. මේ යන අතරේ. පස්සේ මේක අර නෝනා අර මහත්යට වෙන තැනකදී කියනවා. කිව්වට පස්සේ මහත්ය එනවා. ඉතින් ප්‍රශ්න කෝටියයි. ඒ වගේ දේවල් බුද්ධ කාලේ වුණා. නොහික් දේවල් වුණා. ඒත් ඔබ හිතන්න බුදුරජාණන් වහන්සේලාටවත් මේ කිසිම ප්‍රශ්න නැති සමාජයක් අඩුතරමේ සංඝ සමාජය තුළවත් හදන්න බැරි වුණා නම් පින්වත්නි බුදුවරුන්ටවත්. ඔබ හිතනවාද ඔබේ ගෙදර පරිසරයේ කාර්යාලේ පරිසරයේ යාළුවන්ගේ සමාජයේ ඔබ හිතන විදිහට එහෙම එකපාරට ඔක්කොම වෙනස් කරලා හැමෝම එක මතයකට පිනට අරගෙන ධර්මයට අරගෙන එහෙම යොමු කරන්න එහෙම බෑ පින්වත්නි. අර ඒකයි මං කිව්වේ. දැන් අද මේ දායකත්ව දරන කාංචනා නෝනලගේ පවුලේ හැමෝම එක හිතින් ධර්මයට කැමැත්ත තියෙන පිරිස. හැබැයි එහෙම තිබ්බා කියලා හැමතැනම එහෙම නැහැ කියන එකයි මං කිව්වේ. හැම පවුලක්ම එක වගේ නැහැ. පිනට එහෙම හැදෙනවා. සසර එකට යන එකට ධර්මයේ හැසිරෙන පිරිස සමහරලාට එකට එකතු වෙනවා. ඒක කලාතුරකින් වෙන පිනක්. දැන් ඔබ එහෙම තැනක නම් ඉන්නේ ඔබ ගොඩක් සතුටු වෙන්න. ඔබ මේ සමාජේ ඉන්න අය අතරේ හරි වාසනාවන්තයි. සමාජලාවට අපි දැකලා තියෙනවා නෝනායි මහත්තයයි දෙන්නම හරි පින්වන්තව එක එක අදිස්ථානයක එක වීරියක ඉන්න පවුල් තියෙනවා. හැමෝම එහෙම නැහැ. සමාජලාවට මට ඇතැම් මහත්තුරු කතා කරලා කියනවා සයන්හන්ස මට ධර්මදී සිත්නිත් අසපුවත් අහන්න දෙන්නේ නැහැ ගෙදර ඉන්න ගෑණි කියලා බයිනවා. එහෙම ඉන්නවා පින්වන්තනි පවුල් විවිධයි. ඒ විවිධත්වය දැකලා ඔබේ ඒ සියලු දෙනා දිහා බලන්න සමහර විට එහෙනම් මේ බෝධිසත්වෙක් විය හැකි. අපි දන්නේ නැති වුණාට මටත් කලින් පිරිනිවන් පාන කෙනෙක් වෙන්න පුළුවන් කවදාහරි ආත්මයක. ඒ නිසා සියලු දෙනාම මේ ජීවිතය තුළ අනේ අහිංසක නෙළුම් විලක මල් වගේ කියලා දැකලා පොහොට්ටුවත් පින්වත් හිතන්නක කවදාක හරි පිපෙනවනේ. අන්න ඒක මතකේ තියාගන්නකෝ. තාම පිපෙන්න කිසිම උත්සාහයක් නැති පොහොට්ටු වන් සමාජයේ ඉන්න විවිධ අබල දුබලතා තියෙන කෙලෙස් බහුලය දිහා බලන්න කවදාහරි මේ අය පිපෙයි කියන සිතින් අනුකම්පා කරන්න. ඒ අනුකම්පාව හිතේ තියාගෙන ඒ සියලු දෙනා කෙරෙහි මෙත් සිතින් වාසය කරමින් ඔබ ඔබේ සිත රැකගන්න මේ උතුම් මනුසාසනයේ සමාජයේ දිහා බලන ඔබට සමාජයේ කෙරෙහි මධ්‍යස්ථ සිත ඇති කරගන්න උපකාරී කරන අනුශාසනයක් බවට පත්වෙත්වා කියලා ආශිර්වාද කරන මේක ඔබේ හිතේ දියුණුව පිණිසයි. අපි දේශනාවේ මාතෘකාව මොකද්ද කියලා හිතේම මම උපමා කරගත්තේ මේ නිලුම් විලක් වෙන් සමාජයක් කියන එක. බුදුරජාන් වහන්සේගේ උපමාව. ඒ උපමාව සමාජයට දාලා බලලා සමාජයේ විවිධත්වය තේරුම් අරගෙන ඒ විවිධත්වය තුළ අපි කටයුතු කරන්න ඕන විදිය ගැන අපි යම් කතිකාවතක් මෙතන
ඔබේ මනසට ඇති කරවන්නට උත්සාහ කරේ සියලු දෙනාට මේ උතුම් අනුශාසනය ඔබේ හිත රැක ගන්න උපකාර වේවා අපි දන්නවා සමහරුන්ට පෞල් ප්‍රශ්න සමාජයේ තියෙන විවිධ ප්‍රශ්න වලට මේ වචන ටික මහා සිසිලසක් දැනෙනවා ඇති මට සමහර ලාවට මේ වගේ අපි කරපු ඇතම් අනුශාසන අහලා ඇතම් අය කියනවා සයින්හන්ස මගේ හිතේ මහා පීඩනයක් නැති වුණා මේ දේශනේ ඇහුවට පස්සේ කියලා ඉතින් මම දන්නවා මේ කරුණ ටිකත් කෙනෙකුගේ හිතට ලොකු සැනසෙල්ලක් වෙන්න පුළුවන් තමන්ගේ පවුල ඇතුලේ විසඳ ගන්න බැරුව හිටපු ප්‍රශ්නයකට හිතන්න පැත්තක් වෙන්න පුළුවන් තමන්ගේ කාර්යාලේ පා වෙලා සමහරු ඉන්න රස්සාව දාලා යනවා බුදුහාඳුරන්ට බයින් එක හංග ඉන්න බැරිකමට රස්සාවෙන් අස් වෙනවා එහෙම ඉන්නවා පීඩනයක් ඇති වෙනවා ඔබ උපාදාන වෙන්න එපා පින්වත්නි ඒ අය මේ සමාජයේ බුද්ධ කාලෙත් නැත්තම් අද කොහොමද අපි නැති කරන්නේ බුද්ධ කාලෙත් හිටියනම් ඒ වැනි අය බුද්ධ කාලෙත් හිටියනම් අද අපිට නැති කරන්න බෑ ඒ නිසා හැම කාලෙම ඉන්න ඒ ඉන්න අය දිහා බලන්න ඕනේ විදිය අපි හදා ගන්නයි අපි ඕනේ අපිට තියෙන්න ඕනේ ඒකයි අපි මේ අද කතා කරේ හොඳයි හැම දිනාටම අද සිත් නෙත්තස අසපුව ඔබේ සිත් සංසුන්ව ඔබේ සිත් නිවාගෙන සුවසේ මේ සසරින් ඔබට ඉක්මනින් මෙතර වීමට මේ පාරුව අවුල් කරගන්නතු මේ පාරුව මේ සසරින් එතර වෙන පාරුව හිල් හැදෙනවා අපි ඔවාගේ දකින කෝණකින් සමාජයේ කෙරෙහි නොගැටී අපේ ගමන ගියේ නැත්තම් ඒ නිසා පින්වත්නි ඔබ සියලු දෙනාටම ආශිර්වාද කරනවා මෙත් සිතින් ඔබේ හිත සංසුන්ව සමාජයේ දිහා බලන්න වාසනාව ලැබේවා කියලා සාදු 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 අද ධර්ම දේශනාවට දායකත්වයෙන් ඉතාම මෙත් සිතින් ගෞරවයෙන් එකතු වෙන්නේ පුත්තලම වනාතවිල්ලුවේ රුහුණු ස්ටෝස්හි පින්වත් කාංචනාගමගේ මහත්මිය ඇතුළු ඒ පවුලේ පින්නතුන් විසින් ඉතින් WG සිරිඥාන පියාණන්ට කල්යාණ හේරත් මෑණියන්ට විශේෂයෙන්ම ඒ අම්මට තාත්තට ආශිර්වාද කරන්න බලාපොරොත්තු වෙනවා පින්වත් කාංචනා ගමගේ මහත්මිය අපි ඔය කල්යාණ හේරත් අම්මා වුණත් හරීම පින්වන්ත අම්මා කෙනෙක් විදිහට දැන අඳුනගත්තේ ඉතින් වෙනුර පුතාට වෙනුරි දියණියටත් ආශිර්වාද කරන්න බලාපොරොත්තු වෙනවා තාම පින්වන්ත පුංචි දරුවෝ ඒ අය හේරත් ආනන්ද මහින්ද කියන මාමල තුන් දෙනාට පවුල්වල සියලු දෙනාට ආශිර්වාද කරන්න බලාපොරොත්තු වෙන අද මේ දායකත්වයට එකතු වෙන්නේ මේ සිරිඥාන කියන පින්වත් පියාණන් රෝගාතුරව සිටින්නේ අපි ඒ තාත්තටත් විශේෂයෙන් නිරෝගී සුවය ආශිර්වාද කරමින් ප්‍රාර්ථනා කරනවා වෙනුරේ දියණියත් රෝගාතුරව සිටිනවා ඉතින් ඇයටත් අපි මේ වෙලාවේ නිරෝගී සුවය ප්‍රාර්ථනා කරනවා ඒ පවුලේ සියලු දෙනාගේ මියගිය හැමෝටම පරලෝ සැපත්තේ සුදු අම්මා තා අත්තා ඇතුළු සංසාරගත සියලු මියගේ ඥාතීන්ට පින් අනුමෝදන් කරන්න බලාපොරොත්තු වෙනවා ඒ අත්තන්ගෙත් ඔබ හැම දෙනාගෙමත් සසරගත සියලුම මියගේ ඥාතියෝ මෙපින් බලෙන් පරලෝ සැනසෙත්වා සුවපත් වෙත්වා කියලා අපි ඉතාම ආදරෙන් මෙත් සිතින් ආශිර්වාද කරනවා ඒ වගේම පින්වත්නි අපිට මතකයි ගම්පහ බවුන් පැලැස්සේ භූමිය අපි බවුන් පැලස් ගොඩනගන්න බලන දවසේමයි මේ ඇත්තොත් බවුන් පැලස්සට භූමියක් පූජා කරන්න බලාපොරොත්තු වෙමින් පෙන්නුවා නමුත් එදා මට ඒ භූමිය දැක්කට මට හිත ගිය ගම්පහ බවුන් පැලස් භූමියට ඒ වෙලාවේ නමුත් සමහර විට තමන්ගේ හිත අතෑරලා ඉවරයි අදටත් මේ බවුන් පැලස් වෙනුවෙන් අපේ භූමියක් අක්කර 10ක භූමිය මේ බුද්ධ ශාසනය වෙනුවෙන් පරිත්‍යාග කරන්න ඇත්තු එදා ඉඳලා හිතින් අතෑරලා දාලා තියෙනවා ඒ පොන් පින්සිට හැමදාම ඇති කරගෙන තමන්ගේ භූමියේ ඒ ගොඩනැගිලි ඉදි කරන්න බැරි වුණත් ඔවුන් ගම්පහ හදපු ගම්පහ බවුන් පැලැස්සට බොහෝම උපකාරී කළා ඒ ගොඩනැගිලි ඉදි කිරීම ආදී කටයුතු වලට ඒ වගේ මෙත්සිතින් පින් කරන පිරිසක් net එක්ක හැමදාම ඉන්න පින් ඇති ඇත්තු හැමෝටම අපි ආශිර්වාද කරනවා නෙතායතනේ නිසා ඔබ ඔබේ සුගතිය හදාගෙන ඉවරයි පින්වත්නි දැනටමත් මේ සිත්නේ තසපුවාදී දේශනත් නිසා ඔබ නිවනට පියවරෙන් පියවර ලං වෙනවා පින්වත්නි අපි දන්නවා සමහරුන්ට ඒ අපිත් එක කතා කරද්දී ඇස්වල කඳුළු වුණනෝ අපි කවදා හරි දවසක දෙවියන් අතරට ගියොත් නෙතායතනේ අපිව එදාට එතෙන්ට ගෙනියන්න අපිට උදව් කරපු කල්යාණ මිත්‍රත්වයක් කියලා සිහි කරන ඇත්තෝ
අතරේ තවත් පිරිසක් මේ ඇත්තොත් ඉතින් අපි සිත්නේ තසපුවත් එක්ක ඉන්න හැමෝටම එකසේ ආශිර්වාද කරනවා net එක්ක ධර්මයේ හැසිරෙන ඔබ සියලු දෙනාම මෙලොව යහපත ලබත්වා පරලොව සුගතිය සලසා ගනිත්වා net FM ආයතනයේ පින්වත් අධිපතිතුමන් අපේ පින්වත් නිහාල් මහත්මයා ඒ වගේම ප්‍රධාන විධායක නිලධාරිතුමන් වරුණ මහත්මයා ඇතුළු කාර්ය මණ්ඩලයේ පින්වත් හැම දෙනාම සියලුම දෙනා චතුරාර්ය සත්‍ය අවබෝධයත් ඉක්මන් කරගනිත්වා කියලා අපි ආශිර්වාද කරනවා දෙවියෝද සතුටින් මෙපින් බලෙන් දෙව්ලොව සැනසෙත්වා සුවපත්වෙත්වා කියලා හැම දිනාටම සෙත් ප්‍රාර්ථනා කරනවා එකසේ සියලු දෙනාම සුවපත්වෙත්වා නිදුක් වෙත්වා නිරෝගී වෙත්වා ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්칸තු සාසනං චිරං රක්칸තු දේශනං චිරං රක්칸තු ත්වං සදාති